හරි, අපි අද බලමු කොහොමද මේ Excel වලින් මේ මෙන්න මේ වගේ ෆුල් නේම් එකක් ටයිප් කරලා තිබ්බොත් ඒ ටික කොහොමද මේ first name, middle name, last name කියලා මේ කොටස් තුනකට කඩා ගන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි කරන්නේ මේක මෙතනින් කොපි කරලා ෆස්ට් නේම් එක මෙතෙන්ට දාගන්නවා. ඊට පස්සේ මිඩල් නේම් එක අරගෙන මෙතෙන්ට දාගන්නවා. ඒ වගේම නේම් එක අරගෙන මෙතෙන්ට දාගන්නවා. ඒත් මෙහෙම කරන්න නම් අපි Excel පාවිච්චි කරන්න ඕනේ නෑ. මේක අපිට බලාගෙන අතින් ටයිප් කරන්න ඕනි. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේක කරන්න පුළුවන් ලේසිම ක්‍රමයක්. ඒ ෆන්ක්ෂන් එකක් තියෙනවා text split කියලා. Text split එකේදී මම දෙන්න ඕනි මොකද්ද ස්ප්ලිට් කරන්න ඕනි සහ ඊට පස්සේ මම කියන්න ඕනි මේ කෝටේෂන් ඇතුලේ මේ වචන කඩන්න ඕනි වෙන් වෙන අවස්ථාව මොකද්ද කියලා. එතකොට මෙතන වෙන් වෙන්නේ ස්පේස් එකකින්. මේ එලා ස්පේස් රෝස් ස්පේස් හැමිල්ටන් කියලා තියෙන. ඒක නිසා මම ස්පේස් එකක් මෙතන පෙන්වනවා විතින් quotation කියලා එන්ටර් කරනවා. ඔච්චරයි. ඊට පස්සේ මට පුළුවන් මේ ටික ඔක්කොම එකට සිලෙක්ට් කරලා මේ විදිහට සිලෙක්ට් කරලා control D ගහන්න.